ඔව් අක්කි මේ එකක් කීයද? සර් 150 තියෙනවා. ඔව්. ආයේ 300 තියෙන එක්කෙනෙක්ගේ පෝෂන් එක දෙන්නෙක් එක්ක තියෙනවා 100 150ට තියෙනවද? ඔව් 150ක් නෑ. ආ මං මේ බස් එක බාරන් මෙතනින් එන ගමන් මට මේ මං දැන් බස් එක ගන්න ඕනේ. මං වැඩි අමතක කරලා වැඩිපුර සල්ලි ගෙනල්ලා නෑ. මං ළඟ හරියටම බස් එකට යන්න ගාන විතරයි තියෙන්නේ. පුළුවන් නම් 150ක් දෙනවත් මං ඊළඟ දවස් දෙන්න බලන්න පුළුවන් නම්. ඔයාට අවුලක් නැත්තම් විතරක්. මට සර් නැතුවනේ ඉන්නේ කමක් නැද්ද? ඔව්. මම කමක් නැද්ද? කමක් නැද්ද? ෂුවර්ද? දවසට කීයක් වගේ හම්බ කරනවද? මට මෙච්චර ගානක් 3000ක් විතර හොයාගන්න පුළුවන් ලාභයක්. දවසකට 3000ක්? ආ බිස්නස් හොඳයිද? ලොකු ලාභයක් නෑ ඉතින් මේ දවස් ටික නම් අඩු. ආ හා හා මං කාලා බලලා රහද කියලා කියන්නම්. හරි. මෙතන රහයි. කොහොමද ඔයාලා හදන්නේ? ඔව් සර්. ආ මේ නිකමට අහන්නේ ඇයි උදව් කරේ මට? ඈ? නිකමට අහන්නේ ඇයි උදව් කරේ? පවුනේ ඉතින් ආසාවට ඉල්ලන එක බෑ කියන්න බෑනේ මට නැති වුණාට. ආ මේ මං ඇත්තටම මේ මං වීඩියෝ කරනවා මේ මේකෙන් ඔයාට මේ පුළුවන් නම් විතරක් මං කියන්නේ මං උදව් කරන කට්ටිය හොයන් යනවා. ඔයාට මේ ගාන දෙන්නම් ඔයාට තියාගන්න. ඔයා මට උදව් කරපු හින්දා. අනේ සර් මට එහෙම එපා. අනේ සර්. නෑ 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 මේක තියාගන්න. මට ඔයා උදව් කරපු හින්දා. අනේ ගොඩක් පිං ඔව් ඔයාට. මට ඒ කියන්නේ මේ මං වීඩියෝස් දානවා මේ වගේ මට ගොඩක් වීව්ස් තියෙනවා. ඒ කියන්නේ ගොඩක් වීව්ස් එනවා. මිනිස්සු බලනවා, මිනිස්සු කැමතියි බලන්න. ඉතින් මං මේකත් දාන්නම්. සමහර විට මිනිස්සු මේ මහරගම මෙතන බලලා සමහර විට ඔයාගෙන් ගන්නත් එයි මිනිස්සු. අනේ ඉතින් සර් ගොඩක්. ආ හරි. කිසි ප්‍රශ්න නෑ මං යනවා. Thank you මට මේක දුන්නාට. මට එපා මං මොකද්ද? මෙච්චර කමක් නෑ. නෑ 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 අවුලක් නෑ. මේ thank you මට මේක දුන්නාට. හරි. අනේ ගොඩක් පිං. හරි හරි. මං යනවා උසරයි.